friends. ඔන්න අදත් අපි ඔයාලට රසම රස මොක්ටේල් රෙසිපි එකක් කරන් තමයි මේ ඇවිත් ඉන්නේ. අද අපි මේ රෙඩි වෙන්නේ මොන හදන්නද බෙස්ටි? watermelon mocktail එකක් හදන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි වැඩේ පටන් ගමු නේද මිස්? ඔව්. අපි එහෙනම් ඉස්සෙල්ලාම watermelon ගෙඩි අරගෙන කපා ගමු. ඔන්න බෙස්ටි අපේ කොමඩු ස්ලයිසස් ටික නම් රෙඩි. එහෙනම් අපි එඩ් කරගමු. මේක අපි ඇටත් අයින් කරා. ඔන්නයාලට අපේ ජූස් එක නම් රෙඩි. අපේ ඊළඟ ස්ටෙප් එක වෙන්නේ අපි දෙහි ගෙඩිය කපා ගන්න ඕනේ. රෙඩි. ඊට පස්සේ අපි මොජිටෝ එක හදන එහෙම නැත්නම් අපි මොක්ටේල් එක හදන ග්ලාස් එක අරගෙන ඒකට අපේ දෙහි ටික ඇඩ් කරගන්නවා. ඒත් එක්කම අපි මිංචි කොලත් ඒකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි මේ ටික චොප් කරගන්න ඕනේ. හරි දැන් අපි ඒක චොප් කරගෙන ඉවරයි. අපි මේකට දැන් සීනි හැන්දක් දානවා. ඊට පස්සේ අපි රයිස් කෑලි ටික ඇඩ් කරනවා. ඊට පස්සේ අපි අපේ watermelon juice එක blend කරගත්තු juice එක ඇඩ් කරනවා. ඔන්න දැන් තියෙන අපේ ෆයිනල් ස්ටෙප් එක. ස්ප්‍රයිට් අපි ඇඩ් කරනවා. හරි දැන් ඊට පස්සේ අපි මික්ස් කරගමු. අපි තව මේ lemon ස්ලයිඩ් එකකුත් දාමුනේ. එකක් ඇති නේද? ඇති වෙන්නේ බෙස්ටි. හරි දැන් අපිට තියෙන්නේ ඩෙකරේෂන් පාර්ට් එක. ඔන්න බෙස්ටි. එහෙනම් අපි රස බලමු. මම බලන්නද එහෙනම් ඉස්සෙල්ලා? කොහොමද? හරිම රහයි. බීලා බලන්න කොහොමද කියලා.
වාව් මේක නම් මාරම රසයි බෙස්ටි. හරිම ටේස්ටි නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න ගෙදරදී ඉක්මනින් හදාගන්න පුළුවන්. මොක්ටේල් එකක් බොන්න ඉතින් රෙස්ටුරන්ට් එකකට යන්න ඕනේ කියලා නෑ. එහෙනම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. තවත් රසම රස ඩ්‍රින්ක් එකකින් අපි ඔයාලව හම්බෙන්න එන්නම්. මේ travel with Bestie.